පුබුදා සිත් අමරස දහරා පොවා සිසු දරුවන් අද පුබුදා තක්ෂිරමැදි විදුවල් මාතාවෝ තක්ෂිරමැදි විදුවල් මාතාවෝ සැරදේවා හොරදේවා සැරදේවා හොරදේවා සිත් අමරස දහරා පොවා සිසු දරුවන් අද පුබුදා සිත් අමරස දහරා පොවා සිසු දරුවන් අද පුබුදා සාහිත විදුසිත් ලලිත කලාවිදු පුරුවන් නිති බිහි කරවා සාහිත විදුසිත් ලලිත කලාවිදු පුරුවන් නිති බිහි කරවා විජයතු විකසතු ලකවල කිතු ගොස පතුරා ජය දදනම්වා විජයතු විකසතු ලකවල කිතු ගොස පතුරා ජය දදනම්වා සිත් අමරස දහරා පොවා සිසු දරුවන් අද පුබුදා සිත් අමරස දහරා පොවා සිසු දරුවන් අද පුබුදා හෙළදැය හෙළ දෙස හෙළ බස රැකුමට වීර පුතුන් නැති කරවා හෙළදැය හෙළ දෙස හෙළ බස රැකුමට වීර පුතුන් නැති කරවා විජයතු විකසතු ලකවල කිතු ගොස පතුරා ජය දදනම්වා විජයතු විකසතු ලකවල කිතු ගොස පතුරා ජය දදනම්වා සිත් අමරස දහරා පොවා සිසු දරුවන් අද පුබුදා සිත් අමරස දහරා පොවා සිසු දරුවන් අද පුබුදා
තක්ෂිලා මධ්‍ය විද්‍යාලයට 80 වසරක් සම්පූර්ණ වෙන අවස්ථාවේදීම තක්ෂිලා බාලදක්ෂ සමූහයට 50 වසරක් සම්පූර්ණ වෙන ඒක ඒ කටයුත්ත දෙකම ඒක පුදුම විදිහට එකට බැඳිලා තියෙනවා. 1946 CWW කන්නාගර මැතිතුමාගේ සංකල්පයක් අනුව ගුණනගර මධ්‍ය විද්‍යාල පළවෙනි මධ්‍ය විද්‍යාල 54න් එකක් තක්ෂිලා මධ්‍ය විද්‍යාලය. එතුමා ඒ මධ්‍ය විද්‍යාලය ආරම්භ කරන්න කරපු හැන්සාට් කතාවේදී හැන්සාට් වල වාර්තා වෙලා තියෙනවා. එතුමාගේ බලාපොරොත්තුව මේ මධ්‍ය විද්‍යාලය ආරම්භ කිරීමේ බලාපොරොත්තුව. ඒ බලාපොරොත්තු සාක්ෂාත් කරගත්තු එක පාසලක් තමයි තක්ෂිලා මධ්‍ය විද්‍යාලය අවුරුදු 80ක් වෙනකොට. මොකද ඒ ආරම්භ කළ සමහර ප්‍රථම මධ්‍ය විද්‍යාල දැන් ඒ ගමන් මගේමද යන්නේ කියන ගැටලුවක් තියෙනවා. නමුත් තක්ෂිලා මධ්‍ය විද්‍යාලය එතුමාගේ සංකල්පය සාක්ෂාත් කරගත්තු පාසලක්. 1946 පසුව මේ දැන් අප අතරින් ගියපු ඒ ශ්‍රේෂ්ඨ විද්‍යාලපතිතුමා 1976 බාලදක්ෂ සමූහය ආරම්භ කරා. ඊට කලින් යම් අවස්ථාවල තිබුණු බවට සඳහන් වුණත් ඒක ලිඛිත සාක්ෂි සහිතව තියෙන ඉතිහාසය තමයි 1976 ගුණි පළවෙනි ඒ බාලදක්ෂ සමූහය ආරම්භ කිරීම. ඉතින් අපිට සන්තෝෂයට කාරණාවක් එතුමා තවමත් වයස මම දැන් තමයි අතන වයස දැනගත්තේ අවශ්‍ය 90ක් කියලා. එතුමා ජීවතුන් අතර සිටමින් 50 වෙනි සංවත්සරයට පැමිණීමම මම හිතන්නේ ඉතාම භාග්‍යයක් අපේ පාසලට. එතුමාගේ කතාවේදී එතුමා කරුණු දෙකක් කිව්වා. ඒකෙන් මම එතුමාට තව ගෞරවයක් දක්වනවා. එතුමා මේක ආරම්භ කරා පමණයි මේකට ක්‍රියාශීලීව දායකත්වය දක්වපු කෙනෙක් ගැන කොතලාවල කියලා සර් ගැන විශේෂයෙන් සඳහන් කරා. එතකොට එතුමාගේ ජීවිතයේ තියෙන එක හොඳ අංගයක් ඒක. ඒ කලගුණ සැලකීමේ කටයුතු. මොකද එතුමාට ඒක ශක්තියක් වෙලා තියෙන්නේ කොතලාවල ගන්නවා. මේක ක්‍රියාකාරීව ඉදිරියට ගෙනියන්න. ඒකම අර සවුන්ඩ් එක නැති වෙලාවේ මට කියපු දෙයක් තමයි එතුමා පළවෙනියට මට කියන්න හැදුවා අර ගේට්ටුව ගාවදී. පස්සේ කියන්නම් කියලා මතකේ තියෙනවා. අවුරුදු 98ක් කළත් ඒ මතකේ තියෙන එක තමයි පුදුමය. අර මම ඔයාලට උදේ කිව්වට අර උදේ ගේට්ටුව ගාවේදී කියන්න හදපු දේ ආයෙමත් කියනවා කියලා දැන් කිව්වා. තවත් ඒ ගුරුවරයෙක් ගැන තමයි ඒ කිව්වේ. මේ පාසල පරිසර අලංකරණය කරන්න මහා ශ්‍රේෂ්ඨ ගුරුවරයෙක් ගැන කිව්වේ. ඒ ගුරුවරයා ගෙනල්ලා උපහාරයක් කියන්න කියන තමයි ඒ පණිවිඩය. ඉතින් වෝල්ටර් සිල්වා මැතිතුමාට අපි තව කියලා කාලයක් ජීවත් වෙන්න සුභාශිංසන එකතු කරමින් එතුමා ආරම්භ කළ මේ කාර්යය මේ වන විට තක්ෂිලා මධ්‍ය විද්‍යාලයේ විශේෂ සමගාමී කටයුතු ක්‍රියාකාරී කටයුතු 66ක් තියෙනවා. එතකොට ඒකින් එකක් තමයි මේ බාලදක්ෂ සහ බාලදක්ෂිකා කියන කටයුතු. ඒ ඇතුළු ක්‍රීඩා ඇතුළු විශේෂ සමගාමී කටයුතු 66ක් තියෙනවා. තක්ෂිලා මධ්‍ය විද්‍යාලය ඉපදිලා තියෙන්නම ශිෂ්‍යත්ව විභාගයෙන් ළමයි ඇතුළත් වෙනවා. එතකොට ශිෂ්‍යත්ව විභාගයෙන් ලංකාවේ විශ්ව පාසල් වල ඉහළම ලකුණ. ඉහළම හෝ දෙවෙනි හෝ තුන්වෙනි ස්ථානය. ලකුණෙන් තමයි ඇතුළත් වෙන්නේ. එතකොට මේ ස්වභාවයෙන්ම ඇතුළත් වෙනකොට දෙමාපියන්ගේ තියෙන අරමුණ තමයි දැනට තියෙන මේ এডুকেෂන් සිස්ටම් එකේ තියෙන ප්‍රධාන විභාග ඉහළින්ම සමත් වීම. අපු සාමාන්‍ය පෙළ අපු සුසස් පෙළ. දෙමාපියන්ට අත්‍යවශ්‍ය කාරණේ ඒක තමයි. ඒ කියන්නේ ඒ 9 සහ ඒ තුනෙන් පස්සේ විශ්වවිද්‍යාලයට ඇතුළත් වීම. ඒක ඒ මූලික අරමුණ පෙරදරි කරගෙන තමයි දෙමාපියෝ පාසලට ළමයි ඇතුළත් කරන්නේ. එතකොට මේ අවුරුදු 80 කාලේ වර්තමානයේ වෙන විට ඒක ඉතාම උග්‍රතටපත් වෙලා තියෙනවා. මොකක්ද? এডুকেෂන් එකෙන් පමණක් ජයග්‍රහණය ලබා ගැනීම. අපි පාසලක් විදියටත් ඒකට මූලිකත්වය දීලා කටයුතු කරනවා. පාසලක් විදියට අපි විද්‍යාලපති විදියට මමත් ආචාර්ය මණ්ඩලයත් වැඩිපුර වෙහෙසෙන්නේ අන්න ඒ කටයුතු සඳහා. නමුත් එහෙම ඒ කටයුත්ත ගැන තමයි අපේ පාසල ජනප්‍රිය වෙලා තියෙන්නේ. ලංකාවේ ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ ඒක. උසස් පෙළ ප්‍රතිඵලයක් ආවම තක්ෂිලාවේ
අයිලන්ඩ් රෑන්ක් එකක් තියෙනවා. සාමාන්‍ය ප්‍රතිඵලය ආවම ඒ 9 කීයද? ඔක තමයි සාමාන්‍යයෙන් බලන ඒ සාමාන්‍ය ප්‍රජාව බලන දේ. මේක හොරණ විතරනේ ලංකාවෙන් බලන විදිය. එතකොට ඒකට මූලික අරමුණ ඒ ප්‍රදේශ කරගෙන දරුවන් ගෙනියනකොට යම් කිසි ගැටලුවක් තියෙනවා. විශේෂ සමගාමී විෂයබාහිර කටයුතු වලින් තමයි අපි අධ්‍යාපනඥ විදියට පරිපූර්ණ පෞරුෂයක් සහිත දරුවෙක් බිහි කරන්න ඕන. විධිමත් අධ්‍යාපනය කියන්නේ 150ක් කොටසක් විතරයි. අනිත් 150 දරුවන්ට අවශ්‍ය ඒ අත්දැකීම් ටික ලැබෙන්නේ විශේෂ සමගාමී කොටස් වලින්. ඉතින් හැම දරුවෙක්ම මේ සඳහා සහභාගී වී යුතුයි කියන අදහස තමයි මම ඉන්නේ. ඒකෙන් කියන්නේ නෑ තක්ෂිලාවේ තියෙන education first කියන එක නැති වෙනවා කියලා. තක්ෂිලාව කොහොමද education first තියෙන්නේ. education second වෙන්නේ නෑ. නමුත් ඊටම අසීරුයි විශේෂ සමගාමී කටයුතු කරන්න. මම හිතන්නේ ඒක මොන කාලේ තක්ෂිලාවට ආපු ලෙඩක්ද මම දන්නේ නෑ. දැන් ඒ ගොඩක් උග්‍ර වෙලා තියෙනවා. විශේෂ සමගාමී කටයුතු වලට දරුවන් යොමු කිරීම. කෙසේ වුවත් බාලදක්ෂ ව්‍යාපාරය මම ගත්තාම මමත් ගාලා රිස්මන් එකේ ඉගෙන ගන්න කාලේ බාලදක්ෂ ව්‍යාපාරයට සම්බන්ධ වෙලා කටයුතු කරා. නමුත් මට ජනාධිපති බාලදක්ෂයෙක් වෙන්න බැරුණා. ඒ කිසියම් කටයුත්තක් නිසා ඉන්නා. නමුත් තක්ෂිලා මධ්‍ය විද්‍යාලයේ පළවෙනි ජනාධිපති බාලදක්ෂ වෙන රෝහණ අමරතුංග මැතිතුමා ඇතුළු 119 ජනාධිපති බාලදක්ෂ මේ විදිහට බිහි කරලා තියෙනවා. ඊට පස්සේ ඉතා සක්‍රීය ජනාධිපති බාලදක්ෂින් ප්‍රමාණයක් දැන්ටමත් ඉන්නවා මේ ආදි බාලදක්ෂ සමූහයේ. ඒකම පාසලට උදව් කරන ආදි බාලදක්ෂයන් ඉතා විශාල ප්‍රමාණයක් ඉන්නවා. එතකොට අපි මේ සියලු දෙනා එකතු වෙලා කරන යුතු කාර්යය තමයි වර්තමානයේ බාලදක්ෂ ව්‍යාපාරය පාසල ඇතුලේ ඉතාම සක්‍රීයව සහ දියුණු මට්ටමකින් පවත්වාගෙන යෑම. ඒක තමයි අපේ කාර්යය වෙලා තියෙන්නේ මේ දැන් වෙනකොට. එතකොට ඒ සඳහා දෙමාපියන්ගෙන් විශේෂයෙන්ම සහයෝගය බලාපොරොත්තු වෙනවා. අද දවසේ 80කට ආසන්න ප්‍රමාණයක් සමාජික පදක්කම් ලබාගත් දරුවෝ මගේ බලාපොරොත්තු වෙන දරුවන් බාලදක්ෂ මේ සමූහයේ කටයුතු කරමින් පදක්කම් ලබා ගනිමින් ඉදිරියට ගොස් ජනාධිපති බාලදක්ෂයන් දක්වා ගමන් කරાવી කියන බලාපොරොත්තුව තමයි මගේ තියෙන්නේ. පාසල පැත්තෙන් ඒ සඳහා ලබා දිය යුතු අපිට හැකි මොකද විශේෂ සමගාමී කටයුතු 66ක් තියෙනකොට අපි 66ටම එකසේ සලකන්න ඕනේ. ඒ නිසා හැකි පමණින් බාලදක්ෂ කටයුතු වලට මම ඒ අවස්ථා ලබා දෙනවා, පහසුකම් ලබා දෙනවා හැකි පමණින්. දැන් ඉල්ලීමක් මේ දවස්වල මතුවෙමින් තිබෙනවා. වෙනම ස්ථානයක් අවශ්‍යයි කියලා මේ තියෙන ස්ථානයට වඩා වෙනත් ස්ථානයක් ඉතින් සලකලා බලන්න ඕන. ඒව පාසලේ තියෙන ඉඩ ප්‍රමාණ අනුව අනිත් කටයුතුත් ඔක්කොම ගැන සලකලා බලලා තමයි ඒ කටයුත්ත හොඳ අදහසක් බාලදක්ෂය වෙනුවෙන් වෙනම හොඳ ස්ථානයක් ගොඩ නැගීම මේ 50 වෙනි සංවත්සරයේ ආපු යෝජනාවක්. ඒ නිසා අපි ඒකටත් අවස්ථාව ලබා දෙන්න සූදානම්. නමුත් අපිට අවශ්‍යයි දරුවන් සක්‍රීයව සහභාගී වීම. ඒ මොකද බාලදක්ෂ ව්‍යාපාරයේ අනිත් විශේෂ සමගාමී කටයුතු වගේ නෙමෙයි. මේක ඉතා විශාල පරාසයක් තියෙනවා දරුවන්ට. දරුවන් ගොඩක් වෙලාවට අර පදක්කම් ටික සමාජික ඉඳන් ජනාධිපති දක්වා ගහගන්න ඒ ටික තමන්ගේ නිලැඳුමේ පළඳ ගැනීමේ ආශාවම නෙමෙයි. මේ එක එක පදක්කමක් සම්පූර්ණ කිරීමේදී තියෙන විශේෂ නිර්දේශ කොටසක් තියෙනවා. ඒකට සම්පූර්ණ කරන්න ඕනේ. බාලදක්ෂ ව්‍යාපාරයේ තව තියෙන විශේෂ දෙයක් තමයි කඳවුරුගත වීම. වෙනත් විශේෂ සමගාමී කටයුතු වල ගත්තොත් කැඩෙට් වල ඇරෙන්න මම කඳවුරුගත වීම දැකලා නැහැ. එතකොට මේ කඳවුරුගත වීම වලින් දරුවන්ගේ පෞද්ගලික ජීවිතයට ලොකු හයියක් ලොකු අත්දැකීමක් ලැබෙන අවස්ථාවක්. මෙවැනි අපි බලාපොරොත්තු වෙනවා බාලදක්ෂයේ හරහා විශේෂයෙන්ම නායකත්වයේ කණ්ඩායම් හැඟීමෙන් කටයුතු කිරීම, තීරණ ගැනීම, දරා ගැනීම වැනි විශේෂ කුසලතා තමන්ගේ
චරිතයට එකතු කර ගැනීම කියනවා. බාලදක්ෂිකා වල නිරත වෙන දරුවෙක් වෙනස් චර්යාවන් පෙන්වන්න ඕන ගෙදරදී. ඒ දරුවා සාමාන්‍ය දරුවෙක් වගේ නම් අපි මේ ක්‍රියාවෙන් වැඩක් නැහැ. සාමාන්‍ය දරුවෙක් විදිහට ගෙදර එදිනදා කටයුතු දෙය නැගිටලා තමන්ගේ ඇඳ හදා ගැනීම, මේ කියන්නේ තමන්ගේ රෙදි සෝදා ගැනීම, ඒවා අයන් කරලා ඒවා නිවැරදිව කටයුතු කර ගැනීම, ඒ තියෙන පෞද්ගලිකව කරගන්න ඕන කටයුතු දෙමාපියන්ම කරනවා නම් අපේ බාලදක්ෂතාවය ඒ දරුවන්ගේ මේ කරන ක්‍රියාවෙන් වැඩක් නැහැ. ඒ නිසා බාලදක්ෂයෙක් වුණාම එයා සාමාන්‍ය දරුවෙකුට වඩා උසස් ගතිගුණ පෙන්වන්න ඕනේ. මම වැඩිපුර කතා කරන්නේ දෙමාපියන් සහ දරුවන්. අපි බලාපොරොත්තු වෙන දේ මේකයි. මේ සැමරීම් 50 වෙනි සැමරුමිනුත් අපි බලාපොරොත්තු වෙන්නේ දරුවන්ගේ ජීවිතේට මේ බාලදක්ෂ කටයුතු හරහා එන ප්‍රයෝජනෙ මොකක්ද? ඇයි මේකෙ නිරත වෙන්න ඕනේ ඇයි? නැත්තම් අර ජනාධිපති බාලදක්ෂ වෙලා ස්ටඩි ස්කෝර් එකේ යම්කිසි අර මොකද යුනිවර්සිටි සිලෙක්ට් වෙන්න යම්කිසි ලකුණක් දෙන්න ඕනේ. ඒකම නෙමෙයි මේකේ ප්‍රධාන පරමාර්ථය. ඔබගේ ජීවිතය හැඩගස්වා ගැනීම. ඒකට ඔබට උදව් කරනවා. ඒක තමයි තියෙන අනිත් වාසනාවන්තකම. බාලදක්ෂ කරපු ඒ ආදි බාලදක්ෂයින් ඔබට උදව් කරනවා. මේ කරන්නේ ඒ උදව් තමයි. අපේ බාලදක්ෂ ආදි බාලදක්ෂයින් බාලදක්ෂ ව්‍යාපාරයේ ඉහළ තැන්වල ඉන්නවා. නම් කරාම මේ මෙතන ඉන්න සෑහෙන පිරිසක් ඉහළ තැන්වල ඉන්නවා බාලදක්ෂ ව්‍යාපාරයේ. ඒගොල්ලන්ට පුළුවන් ඒක කරන්න. එතකොට ඒ පහසුකම ලැබීමම පාසලට ලොකු වැදගත්කමක්. එහෙමනම් අවසාන වශයෙන් මම ඊටාම කාරුණිකව දෙමාපියන්ගෙන් සහ දරුවන්ගෙන් ඉල්ලන්නේ. ඔබ විශේෂ සමගාමී හෝ ක්‍රීඩා කටයුත්තක් අනිවාර්යෙන් සිදු කළ යුතුයි. ඒ සඳහා ඔබ බාලදක්ෂ සමූහය තෝරා ගන්නවා නම් ඒක ඔබගේ ජීවිතයේ ඔබ ලබන ජයග්‍රහණයක්. එහෙම කැමැත්තක් ඇති වෙලා බාලදක්ෂ කටයුතු වලට ඔබ සම්බන්ධ වෙනවා නම් ඒක අනෙකුත් කටයුතු වලට වඩා ඔබ ජීවිතේ ලබා ගන්න ජයග්‍රහණයක්. ඒක පැහැදිලිව මම කියනකොට මමත් බාලදක්ෂ කටයුතු කරලා තියෙනවා. අර වෝල්ටර්ස් කිව්වා එතුමා සමහර තනතුරු වලදී කටයුතු දැන් මේ වෙලාවේ කිව්වා තනතුරු කටයුතු කරනකොට එතුමා මේ බාලදක්ෂ කටයුතු වලදී ලබාගත්තු පන්නරය ගොඩක් ප්‍රයෝජනවත් වුණා කියන එක. ඇත්ත වශයෙන්ම මේක ඇත්ත. මම යම්කිසි කාලයක් බාලදක්ෂ කටයුතු වල යෙදීම අද මම යම් තනතුරක් දරනවා නම් ඒකේ කටයුතු කරනවා නම් අර ලබාගත්තු පන්නරයකට සමහරවිට ගොඩක් වෙලාවට උදව් වෙනවා මට මතක් වෙනවා සමහර අවස්ථාවලදී මම මේ විදිහට කරලා තියෙනව නේද කියන්නේ. ඒ නිසා ඔබ විශේෂ සමගාමී කටයුත්තක් විදිහට බාලදක්ෂ ව්‍යාපාරය තෝරා ගන්නවා නම් ඒක ඔබගේ ජීවිතයට ලොකු ජයග්‍රහණයක්. මම සියලු දෙනාටම මේක සංවිධානය කරපු අද දිනේදී මේ විශාල අමාරු කාර්යයක් ඒ කටයුත්ත සංවිධානය කරපු සියලු දෙනාටම මම ස්තුතිවන්ත වෙමි. සියලුම බාලදක්ෂකින්ද බාලදක්ෂිකාවන්ට ජයග්‍රහී අනාගතයක් ප්‍රාර්ථනා කරමින් නිහඬ වෙනවා. බොහොම ස්තුතියි. මම හිතන්නේ මම ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමයේ ප්‍රධාන කොමසාරිස්වරයා හැටියට වැඩ බාර අරගෙන දැන් මාස 4යි. ජනවාරි මාසේ 14 වෙනිදා තමයි මම ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමයේ ප්‍රධාන කොමසාරිස්වරයා හැටියට වැඩ බාර ගත්තේ. ජනවාරි 13 වෙනිදා තමයි ශ්‍රී ලංකාවේ ප්‍රධාන බාලදක්ෂ සහ ප්‍රධාන අනුශාසක හැටියට ජනාධිපති තුමා විසින් ඒ පත්වීමේ ලියුම මාතර පත් කිරීම කරා. එදා මෙදා තුර පාසලක පැවැත්වෙන උත්සවයකට මම ආපු පළවෙනි අවස්ථාව මේක. ඒක මම ආවේ මේ තක්ෂිලාවට ගෞරවයක් හැටියට. මේ වෙනකම් වෙච්ච සහභාගී වෙච්ච අනිත් හැම දෙයක්ම යම් තැන්වල දිසා මට්ටමින් සංවිධානය කරපුවා, යම් තැන්වල ජාතික මට්ටමින් සංවිධානය කරපුවා, ඒව සඳහා තමයි සහභාගී වුනේ. හැබැයි මේ ආරාධනාව ඔබේ දිසා කොමසාරිස් වරයා හැටියට නලින් නයනකාන්ත මහත්මයා කරාම මම මේ මොහොතේදී තීරණය කරා මේ තක්ෂිලාවේ බාලදක්ෂ සමූහයට අවුරුදු 50ක් සපිරෙන මොහොතේ ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමය නියෝජනය කරමින් මාළි ස්ථානයේ සිටිය යුතුයි කියන්නේ. මම හිතන්නේ ඇත්තටම මට සතුටුයි වෝල්ටර් සිල්වා මහත්මයා අද අපිට කාලයකට පස්සේ හම්බ වුණේ.
මම දැනගෙන හිටියේ නෑ තක්ෂිලාවේ බාලදක්ෂ කණ්ඩායමේ නිර්මාතෘවරයා හැටියට එතුමා කටයුතු කරා කියලා. අපි එතුමාව දන්නේ බාලදක්ෂ සංගමේ ජාතික මට්ටමේ වැඩ කටයුතු වලදී එතුමා දක්වලා තියෙන දායකත්වයත් එක්ක තමයි අපි එතුමාව දන්නේ. හැබැයි අද මේ තක්ෂිලාවේ බාලදක්ෂ සමූහයට අවුරුදු 50ක් සපිරෙන මොහොතේ අද මෙතන ඉන්න මූණවල ටික දිහා බැලුවාම මේ සංවිධායක මණ්ඩලය ආරම්භයේ සිට මේ මොහොත දක්වා වගේම අනාගතයට අත් නොහැර සියලු දෙනා එක යදමක පුරුක් වගේ බඳින්නට එක දම්වැලක පුරුක් වගේ එකට ගොනු කරන්නට සමත් වෙලා තියෙනවා කියන කාරණය ඉතාමත් පැහැදිලි. ඒක ඉතාමත් වටින දෙයක්. ඒක ඉතාමත් වටින දෙයක්. ඒ නිසා ඇත්තටම මම නැගිටලා එනකොටම ඊට පස්සේ කලින් කල්පනා කරන් හිටපු දෙයක් තමයි මෙතන ඉන්නවද අර වීඩියෝ එක හදපු කෙනා හෝ කට්ටිය. ඔබේ සමූහයේ ඉතිහාසය ගැන වීඩියෝ එක කරපු ඒ නිෂ්පාදක කණ්ඩායම ඉන්නවද මෙතන? නැගිටින්න පුචුට්ටක්. right. මෙන්න කොහෙද මෙතන? right. මෙන්න මේ දෙන්නට හොඳ අත්පුඩියක් ගහන්නකො. ඒක ඉතාමත් හොඳට ඉතිහාසය හාරලා ඉතිහාසය මගේ හැරෙන්න දෙන්නේ නැතුව ඒක ඉතාමත් හොඳට කරලා තිබ්බා. ඊට අමතරව නවීන තාක්ෂණය නේ AI උපයෝගී කර ගැනීම තිබ්බා සමහර තැන්වල. හරි ඒ නිසා ඒ තාක්ෂණය උපරිමයෙන් ගෙනල්ලා අතීතයට අපිව අරගෙන ගිහිල්ලා වර්තමානයේ දක්වා අපිව අරගෙන එන්න මේගොල්ලෝ සමත් වුණා. good job. මම කියන්නේ බාලදක්ෂ ව්‍යාපාරයක් වෙන්න ඕන දේ මේක තමයි. අපි නවීන තාක්ෂණයත් එක්ක අපි මුසු වෙන්නට අවශ්‍යයි. අපි අලුතින් හිතන්නට ඕනේ. අපි අලුතින් දේවල් එකතු කරගන්නට ඕනේ. අපි අලුතින් දේවල් ගොනු කරගන්නට ඕනේ. ඇයි? අපි හිතනවා නම් මීට කලින් තිබ්බ දේවල්ම තමයි අපි දැන් කරන්න ඕනේ කියලා නෑ. ඒක වෙනස්. කාලය වෙනස්, තාලය වෙනස්. අපි මේ යථාර්ථයට මුහුණ දෙන්න ඕනේ. හැබැයි පැරණි දේවල් වල තියෙන හර පද්ධතින් ආරක්ෂා කර ගනිමින් වර්තමානයේ තුල තියෙන නූතනත්වය ඒකට ආදේශ කර ගනිමින් අනාගතය කරා අපි ගමන් කළ යුතු වෙනවා. ඔබ දන්නවා වෙනස් වෙන ලෝකයේ ඇතුලේ නොවෙනස්ව ඉන්න ගියොත් ඒ වගේ දේවල් වලට පවතින්න බෑ. අපිට අපි අනුවර්තනය වෙමින් පරිවර්තනය වෙමින් තමයි අපි එන්නේ. ඒ නිසා ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමය හැටියට අයි මේ මොහොතේ පරිවර්තනීය වෙනසකට යොමු වෙන්නට අපි තීරණය කළා තියෙනවා. ඔබේ දිශාවෙ වෙනසක් වෙනවා. ඔබේ දිශාවෙ වෙනසක් වෙනවා. අපි හොරණ පානදුර දෙකට වෙන් කරනවා. අපි පානදුරට බාලදක්ෂ දිශාවක් වෙනම නිර්මාණයක පානදුර කළුතර පැත්තට යනවා. හොරණ අධ්‍යාපන කලාපය වෙනම බාලදක්ෂ දිශාව බවට පරිවර්තනය කරනවා. මම හිතන්නේ ඒ හරහා විදුහල්පතිතුමත් මාත් එක්ක කතා කරා. අපේ දිශා කොමසාරිස්තුමත් මාත් එක්ක කතා කරා. ඒ හරහා හොරණ බාලදක්ෂ දිශාව නව ප්‍රබෝධයක් සහිතව ගොඩනගන්න අපිට හැකියාව ලැබේ. ඊට අමතරව කළුතර බාලදක්ෂ දිශාවේ විදියටම තියෙනවා. හැබැයි අපි අලුත් බාලදක්ෂ දිශාවක් හදනවා. මතුගම අධ්‍යාපන කලාපයට අපි අලුත් බාලදක්ෂ දිශාවක් නිර්මාණය කරනවා. දැනට තියෙන බාලදක්ෂ දිශා ගණන 37යි. අපේ අදහස සහ සැලසුම තමයි ලංකාව තුළ අලුත් බාලදක්ෂ දිශා ඇති වෙලා සමස්ත දිශා ගාන 57ත් අතර ගානකට ලංකාවේ අලුත් බාලදක්ෂ දිශා ඇති වෙනවා. මොකද්ද මේ කරන්න හදන්නේ? කට්ටිය හිතනවා බාලදක්ෂ දිය කරන්න හදනවා කියලා. නෑ. බාලදක්ෂ වඩා ශක්තිමත් කිරීම තමයි මේකේ අරමුණ. ඇයි? ජාතික මූලස්ථානයේ ඉඳලා අපිට තීරණ ගන්න පුළුවන්. ජාතික මූලස්ථානයේ ඉඳලා අපිට චක්‍රලයක නිකුත් කරන්න පුළුවන්.
ජාතික මූලස්ථානයේ ඉඳලා අපිට වැඩසටහන හඳුන්වලා දෙන්න පුළුවන්. හැබැයි ඇත්තටම බාලදක්ෂ ක්‍රියාත්මක කරන්නේ කවුද? දිසාවින් ඔබ. පාසල් වල ඉන්න කණ්ඩායම. බරු විදුහල්පතිතුමාලා, සමූහ බාලදක්ෂ නායකයෝ, බාලදක්ෂ නායකයා, පොතක ආකේලා, සිඟිති නායිකාව, මානවක නායක නායිකාව. සමහරක් දිසා තියෙනවා. දිසා කොමසාරිස්වරයාට එක එයා ඉන්න තැන ඉඳලා දිසාවේ කෙළවරට ගිහිල්ලා එන්න රුපියල් 15000කට වඩා වියදම් කරනවා. උදාහරණයක් බදුල්ල දිසාව. බදුල්ල පරිපාලන දිසාවම තමයි මූලිකව ගත්තාම බදුල්ල බාලදක්ෂ දිසාව වෙලා තියෙන්නේ. මේක හරි අපහසුතාවයක්. ඒ වගේම අපි දන්නවා හොරණ මේ කලාපය ගත්තාම පානදුර හොරණ කියලා ගත්තාම මතුගම අතහැරලා තියෙනවා ගොඩක් වෙලාවට. මම කියන දේ දිසාව එකක වෙයි. හොරණ තියෙනකොට පානදුර කියලා වෙනම කොට්ටාශයක් වෙනම දියුණු වෙනවා. හොරණ මේ පැත්තෙන් දියුණු වෙන්නට අවශ්‍යයි. හැබැයි මේක අපිට ලේසිම ක්‍රමය තමයි කලාප මට්ටමට බාලදක්ෂ දිසාව ගොනු කරගන්නේ. දැන් උදාහරණයක් තියෙනවා අපිට මේක කරන්න තව එක උදාහරණයක් කියන්න. අවිස්සාවේල බාලදක්ෂ දිසාව. නම අවිස්සාවේල බාලදක්ෂ දිසාව. හෝමගම අධ්‍යාපන කලාපේ කොට්ටාශ දෙකක් තියෙනවා ඒගොල්ලන්ට. හංගල්ලයි පාදුක්කයි. හරිද? නම ගත්තාම අවිස්සාවේල අයිති වෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයට. හැබැයි පරිපාලන දිස්ත්‍රික්කය මොකක්ද? සබරගම. සබරගම. ඒ නිසා ඒ වගේ බරපතල ප්‍රශ්න ගණනාවක් තියෙනවා. දැන් ඒගොල්ලෝ එකලයි පාදුක්කයි හංගල්ලයි අත්තරින්න ඒගොල්ලෝ යනවා දෙහිගවුඩ. දෙහියෝ විතර ඒගොල්ලෝ යනවා. හැබැයි ඒගොල්ලෝ අලුතෙන් දිසාවක් නිර්මාණය කරනවා. සීතාවක බාලදක්ෂ දිසාව කියලා. ඒ නිසා මම මේ කතාව කියන්නේ ඇයි? තක්ෂිලාවේ අවුරුදු 50ට ඇවිල්ලා මොකටද මේ දිසා බෙදලා කතාවක් කියන්නේ? ඒකට හේතුවක් තියෙනවා. මොකක්ද? මේ වීඩියෝ එකේ මම දැක්කා ඒකයි මම දෙන්න විශේෂයෙන්ම කැඳව ගන්න එක හේතුවක්. මේ හොරණ අවට ජාතික පාසල් වල සහ ප්‍රමුඛ පෙළේ පාසල් බොහෝමයක බාලදක්ෂ පටන් අරන් තියෙන්නේ තක්ෂිලාවෙන් බිහි වෙච්ච ජනාධිපති බාලදක්ෂෝ ගිහිල්ලා බාලදක්ෂ නායකයෝ හැටියට. ඒ නිසා මේ හොරණ වෙනම බාලදක්ෂ දිසාවක් ගොඩනැගෙන වෙලාවේදී හොරණ තක්ෂිලාවේ ඔබට දැවැන්ත වගකීමක් තියෙනවා ඔබේ දිසාව පෝෂණය කරන්න. ඒක කරන්න පුළුවන් ඔබට. ඇයි? 119ක් ජනාධිපති බාලදක්ෂෝ ඉන්නවා. 119ක් ජනාධිපති බාලදක්ෂෝ ඉන්නවා. ඔබ සම්පතක්. සමහරක් විට ඔබෙන් හරියට පළක් ප්‍රයෝජනයක් කොදිසාව අරගෙන නැහැ. එක්ක අපි ජාතික මූලස්ථානය අරගෙන නැහැ. මේ පිටිපස්සේ ඉන්න සියලු ආදි බාලදක්ෂයන් මම ආරාධනා කරනවා. එන්න. වරක් බාලදක්ෂයා සමදා බාලදක්ෂයෙක්. ඒ නිසා ඔබට පුළුවන් පළමු අධ්‍යයන පාඨමාලාවක් කරලා ඔබ දැන්ටමත් කරලා තියෙනවනම් දැන්ටමත් මග කරලා තියෙනවනම් අපි අලුතින් පටන් ගමු. මේ හොරණ තියෙන අනෙක් පාසල් වල මේ තක්ෂිලාවේ තියෙන ජීව ගුණයම ඇති බාලදක්ෂ කණ්ඩායම් බාලදක්ෂ සමූහ ගොඩනගන්න පුළුවන් ශක්තියක් තියෙන ජවයක් තියෙන හොඳ බාලදක්ෂ ජනාධිපති බාලදක්ෂයෝ ටිකක් මෙතන පිටිපස්සේ ඉන්නේ. ඒ නිසා අපි ඔබට ආරාධනා කරනවා. ඔබේ පාසල ශක්තිමත් කරන ගමන් ඔබේ පාසල ශක්තිමත් කරන ගමන් මත් කරන්න අත්වැල් බැඳ ගන්න කියලා. ඒක ඔබට කරන්න පුළුවන්. ඒක ඔබට කරන්න පුළුවන්. මම දැන් නලින් නයනකාන්ත මහත්මයා ඒ සඳහා ඔබට නායකත්වයේ දෙවි. ඔබේ පාසලෙන් බිහිවෙච්ච කෙනෙක්. ඔබේ පාසලෙන් බිහිවෙච්ච ජනාධිපති බාලදක්ෂයෙක් අද වෙනකොට දිසා කොමසාරිස්වරයා හැටියට කටයුතු කරනවා. නලින් නයනකාන්ත මහත්මයාව මම දන්නේ ප්‍රධාන කොමසාරිස් වුණාට පස්සේ නෙමෙයි. මම හෝමගම දිසාවේ සහාය දිසා කොමසාරිස් පුහුණු හැටියට ඉන්නකොට අපේ පුහුණු වැඩසටහන ගන්නවට මම නලින් අයව ගෙන්නලා තියෙනවා. ඊට අමතරව 2017 හෝමගම දිසා කඳුලේ සංවිධායක මම පඩෝලියේ කැම්ප් ඕගනයිසර් මම කැම්ප් එක ඕගනයිස් කරනකොට ඒකේ තරඟ විනිශ්චය කරන්න මේ ප්‍රභාත් මහත්මයාලම නලින් නයනකාන්ත මහත්මයාලම අපි ඒ අනන්ත අප්‍රමාණ ගෙන්නලා තියෙනවා. ඔබේ හිටපු දිසා කොමසාරිස්තුමා අපිත් එක්ක වැඩවලට සම්බන්ධ වෙලා තියෙනවා. ඒ නිසා අපිට එහෙම බැඳීමක් තියෙනවා. ඒ නිසා අද දවසේ කරුණු විදුහල්පතිතුමනි ඔබට එක සහතිකයක් දෙනවා. ඔබේ පාසල තුල බාලදක්ෂ කටයුතු වලට ජාතික මූලස්ථානයේ මොකද්ද වෙන්න ඕනේ?
ඔබ ඒක මට කතා කරලා කියන්න. මම අද ඔබට ප්‍රතිඥාවක් දෙනවා සහතිකයක් දෙනවා. ඒ කාරණය නිශ්චිතයි මම ඔබට කරලා දෙනවා. ඊළඟට තමයි එතුමා දක්වුවා විශේෂ සමගාමී වැඩ 64ක් තියෙනවා. 64ක් තියෙන තැනක ඉන්න එකක් බාලදක්ෂ. හැබැයි එතුමා ඒ බාලදක්ෂ වැඩසටහනට කොච්චර ප්‍රිය කරනවද කියන එක අද දහවල ඉඳලා එතුමා මේ ස්ථානයේ රැඳිලා ඉන්නවා. නැත්තම් මේ වගේ කාර්ය බහුල පාසලක මේ වගේ දවස්වල විදුහල්පතිතුමා මේ කාලය ලබා දීම තුලම එතුමා කෙතරම් මේකට ඇලුම් කරනවද කියන කාරණේ සනාථ කරලා තියෙනවා. ඒ නිසා ජාතික මූලස්ථානයේ වෙනුවෙන් ප්‍රධාන බාලදක්ෂ කොමසාරිස් හැටියට මම ඔබට අපගේ ගෞරවනීය ස්තුතිය පුද කරන්න මේක අවස්ථාවක් කරගන්නවා. ඒ වගේම ඔබේ සහයෝගය අඛණ්ඩව ලබා දෙන්න මොවුන් කොරණ විතරක් නෙමෙයි ලංකාව විතරක් නෙමෙයි ජාත්‍යන්තරයේම තක්ෂිලාවේ නම තියාවි බාලදක්ෂ ව්‍යාපාරයේ නාමයෙන් ඔබේ සියලු කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න ප්‍රාර්ථනා කරනවා. ජයෙන් ජය වේවා. බොහොම ස්තුතියි. කණ්ඩායම මෙතරම් දුර ඇවිල්ලා ඉතාමත්ම දියුණුවක් ලැබලා තියෙනවා කියලා මගේ මේ බාලදක්ෂ කණ්ඩායමේ ඉතිහාසය දැන් කියවුණා. මම කරේ පටන් ගන්න විතරයි. හැබැයි මේ ටිකක් මේ කියවෙන්නේ වැදගත්ම දෙයක් තමයි මේ කොතලාවල මහත්මයාගේ කරපු සේවය. මම මෙතෙන්ට මේ ඉස්කෝලේ මේ පාසලේ බාලදක්ෂ වැඩ කටයුතු පටන් ගන්නකොට ටිකක් හොයලා බලුවා කවුද ඉදිරිපත් වෙන්නේ බාලදක්ෂ නායක මේ උගන්නන්න අනේ මට ඒ දවස්වල කෙනෙක් හොයාගන්න අමාරු වුණා. එතකොට තමයි කොතලාවල මහත්තයා මේ ඉස්කෝලේ හිටියවත් නෑ. එයා හිටියේ ප්‍රයිමරි එකේ ඉඳගෙන මේ පාසලේ බාලදක්ෂ ආචාර්යවරිය වශයෙන් පුදුම සේවයක් කරා. මම කරේ වැඩ මේ අවසර දීලා මේ පටන් ගන්න විතරයි. ඔක්කොම වැඩ කරේ මේ කොතලාවල මහත්තයා. මම
ඉඳලා හිටලා නිකන් බලනවා මොකද කරන්නේ කියලා. ඒ ඇරෙන්න කොතලාවල් මහත්තයා තමයි හැම දෙයක්ම කරේ. අද මේ කණ්ඩායම මෙච්චර දුකට ඇවිල්ලා ඉන්න එක ගැන අනේ කොතලාවල් මහත්තයා කියනනම් කොච්චර සතුටු වෙනවද ඉතින් කරන්නේ ජීවිතේ ඇති එහෙම තමයි මගේ කොහෙද දුන්නු ලක්කයකටද මේ කර්මයකට දුන්නු මේ 98ක් කියලා දින්නේ ඒ වුණාට අනේ මට කොතලාවල් මහත්තයා අමතක කරන්න බෑ වෙන ඉස්කෝලේක වෙන පාසලක මේ ගුරුවරයෙක් හැටියට ඉඳගෙන අපේ මේ පාසලට ඇවිල්ලා බාල දක්ෂ කටයුතු කරලා පස්සේ තමයි අපේ ඉස්කෝලේටම ආවිල්ලා ඉතින් මම හරි සන්තෝෂයි අද අහගෙන හිටියා අපි ලැබලා තියෙන ප්‍රගතිය අපි ලැබලා තියෙන දියුණුව අපේ පොඩ්ඩකට කල්පනා කරන්න සමහර ඕගොල්ලන් අහගෙන ඉන්න කට්ටියට දරුවෝ ඇති දරුවෝ දියුණු වෙනවා බලන්න කොච්චර ආසද විභාගයක් පාස් කරාම විශ්වවිද්‍යාලයට ගියාම හොඳ ලොකු රස්සාවක් හම්බුණාම අනේ මට හම්බුණා මේ ඉන්නවා මේ හොඳ රස්සාවල් කරන ළමයි ඒගොල්ලන්ගේ ළමයි සමහරු තාක්ෂිලා ඒ වුණාට කොච්චර සන්තෝෂද ඒ වගේ සන්තෝෂයක් තමයි මටත් ලැබෙන්නේ මේ දරුවා මම පටන් ගත්ත මේ කණ්ඩායම උගත් දුරට ගිහිල්ලා කියලා විදුහල්පති වෝල්ඩර් සිල්වා මැතිතුමානි ඔබතුමාගේ සුරතින් සමරු සටහනක් තක්ෂිලා ලොක්පොතෙහි සයින්ටුවන් කරන මොහොත ආරම්භය සයින්ටුවන් කරමින් ඔබතුමාගේ අසන යෙදුවා. ඒ වගේම 50 වෙනි සංවත්සරයේ ඔබතුමාගේ ඒ අසනින් යුතුව ඒ සමරුව ආදී බාලදක්ෂයින්ට ලොකු වටිනාකමක් එකතු කරાવી අනාගත බාලදක්ෂයින්ගේ බලාපොරොත්තු වෙනුවෙන්. ඒ වගේම 50 වෙනි සංවත්සර සමරුම විදුහල්පති නිලෝක වීරසිංහ මැතිතුමාගෙන් වෝල්ඩර් සිල්වා මැතිතුමා වෙත ලබා දෙන අවස්ථාව. දැන් අපි සූදානම් වන්නේ එතුමාගේ සුරතින් අද දවස ආරම්භ කළේ තක්ෂිලාවේ එවකට තිබුණු සරගස් දෙක නැවත රෝපණය කරන්නට එතුමා සහ අපගේ ප්‍රධාන කොමසාරිස්තුමා මුල් වුණා. අද දවසේ තක්ෂිලාව තුළ බාලදක්ෂී 130 බස් දෙනකු වෙනුවෙන් රුක් රෝපණ වැඩසටහනක් ක්‍රියාත්මක වුණා. පැණිවරක ගස් 135ක් දැයට දායාද වෙනවා. අද දවසේ විදුහල්පතිතුමාගේ සුරතින් විශේෂයෙන්ම නීතිඥ මනෝත් නානායක්කාර මැතිතුමාට වෙත පැලයක් මේ අවස්ථාවේදී පිරිනමනු ලැබුවා.
කුරුල්ට වුණේ අපේ ගරු විදුහල්පති නිලුක මහතා. මම එතුමාට බොහොමත් ස්තුතිවන්ත වෙනවා අපිට මේ සියලුම කරුතරුවේ අපිට රාජ්‍ය බාල ලක්ෂ්‍ය විදියට අපි ඉන්නේ පාසලෙන් පිට. නමුත් අපි පාසලට ඇහිලා පාසලේ අපේම බූදලයක් කරගෙන මේ දවස් ටිකේ මේ සියලුම දේවල් අපේම බූදලයක් කරගෙන පාසලෙන් අපි බලත්කාරය ගත්තා කියන්නේ නැති. සියලු දේවල් අපේ යටත් කරගෙන අපි මෙතන කරගන්න සියලුම දේවල් අපිට කටයුතු කරන්න ලබා දුන්න අපේ පාසලේ විදුහල්පතිතුමා ඇතුළු ඒ සියලුම කාර්ය මණ්ඩලයට වයිද නියෝජ්‍ය විදුහල්පතිවරු සියලුම දෙනාටම මම වේවිනවත් ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව ලබා ගැනීමට කටයුතු කිරීම සම්බන්ධයෙන්. එතකොට ඊට අමතරව මම හිතන්නේ මේ සම්බන්ධයෙන් අපි ඊළඟට අපිට අපි සම්බන්ධ කරගන්න ඕන වුණ අපේ දිස්ත්‍රික්කයේ දැනට වත්මන් ඉන්න සියලුම දිසාකවාසී මට නම් යටේ කියන්නේ කියොත් වෙලා යනවා තමයි අපේ දිසාකවාසී 14 දෙනෙක් මම හිතන්නේ දැනට ඉන්නවා. ඒ කියන්නේ ක්‍රියාකාරීත්වයේ මම හිතන්නේ එක්කෙනෙකුට විතරයි ඉන්න අපහසුනේ එතුමියට නොයක්කිය එක යාගේ පවුලේ මම හිතන්නේ විවාහ මංගල එක්ස්කියා කියනවා පොළොන්නරුවේ එයා කිව්වා මට මේ හොරේ කොහේ හරි සීමාගේ වෙඩින්න ගිහින් මම කොහොමද නැගිටලා හරි එනවා මට පොළොන්නරුවේ ඉඳලා ඉන්න නැගිටලා එන්න බැරි හින්දා මට එන්න වෙන්නේ නැහැ කියලා. නමුත් ඒ සියලුම දිසාකමුසාරිස් සහ දිසාකමුසාරිස් ඔබ සියලුම පැමිණි සියලු මම මේ ඉන්වෙස්ටිගේෂන් දෙන මේ අවස්ථාව සම්බන්ධ වීමට ඒ වගේම මම හිතන්නේ අපේ ඊළඟට මම මේ අවස්ථාවේදී ඇත්තටම මම කනගාටුව ප්‍රකාශ කරනවා අපේ මුළු අපේ ආදිවාසී දක්ෂ සංගමයේ වෙනුවෙන් අපේ කලුම් පෙරේරා මැතිතුමාට මොකද ඒක කලුම් පෙරේරා මහත්තයා අපේ හොරණ පාරදුර හොරණ දිස්ත්‍රික්කයේ විධායක කමිටුවේ සභාපති වගේම අපේ ආදිවාසී දක්ෂ ජාතිවාදී දක්ෂ ඒ වගේම මේ පාසලේ හිටපු අපේ ආදිවාසී දක්ෂ වගේම පාසලේ ආදි සිසුන්ගේ සභාපතිලා දැන් කලක් පාසලේ සේවය කළා. එතුමාගේ මවගේ අද උදේ අත්තට මට කෝල් එක මට පරිවිඩාවේ උදේ 7ට මම උදේ 4 ගේට් එක ළඟ ඇතුල් වෙනකොටම ආවම නැති වුණා කියලා. ඉතින් මම ඒ ගැන අනිවාර්යයෙන්ම අපේ සියලුම බාල දක්ෂ වෙනුවෙන් වර්තමාන බාල දක්ෂ වෙනුවෙන් දිශාව වෙනුවෙන් අපේ ආදි බාල දක්ෂ වෙනුවෙන් මම එතුමාගේ මේ අවස්ථාවේදී අනිවාර්යයෙන්ම ශෝකය ප්‍රකාශ කරලා තිබෙනවා. එතුමා ඒ වගේම ඒ මවට නිවන් සුව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඊට අමතරව මම හිතන්නේ අපේ ප්‍රමාණ වෙන්න මම හිතන්නේ අපේ දිශාව නියෝජකයන් අපේ වසන්ත මහතා සම්බන්ධ වෙලා තියෙනවා. මට නම මෙතන පොලිස් දිශාව මේ මුලස්ථානේ සම්බන්ධ වෙලා තියෙනවා. මුලස්ථානේ මම හිතන්නේ සහාය දිශා ගුරුසාරිස් කෙනෙක් විදිහට මේ වෙනකොට වැඩ කරනවා. එතුමාවත් මම සාදරයෙන් මේ ස්තුතියක් දෙනවා මේ අවස්ථාව සම්බන්ධ වීමට සම්බන්ධයෙන්. ඊට අමතරව මම හිතන්නේ අපේ ඊට අමතරව මම හිතන්නේ අපේ සියලුම මේ අවස්ථාවට ඇත්තටම අපේ පැමිණියා අපේ විදුහල්පති හරි මගේ ගුරු පියාණන්. ඒතකොට මම ඉතින් ඉස්කෝලේ බාල දක්ෂ පටන් ගත්තේ 1970. ඒතකොට මම බාල දක්ෂ පටන් ගත්තේ මේ ඉස්කෝලේ 1978. එතකොට මම දෙවෙනි කණ්ඩායම තුන්වෙනි කණ්ඩායම දක්ෂිලාවේ. එතකොට එතුමාත් අපි බොතම බාල දක්ෂ ඒ වගේම අපේ දෙවෙනි බාල දක්ෂ සාන්ත සහෝදරයා. එතකොට සාන්ත පාණ්ඩපතින සහෝදරයා දෙවෙනි එතුමාත් මේ වෙනකොට අද සම්බන්ධ වෙන්න බැරුණොත් එතුමා අපිට වීඩියෝ ප්‍රකාශයෙන් සම්බන්ධ වෙනවා. එතුමාට ඉක්මන් සුවේ පාත්‍රා කරන්න දෙනවා. මොකද ගිය සතියේ ඕපන් හાર્ට් සර්ජරි එකට මුහුණ දෙන්න සිදු වුණා. නැත්තම් එතුමාත් මෙතනට අනිවාර්යයෙන්ම පැමිණෙනවා. නමුත් එතුමාත් අපේ දිස්ත්‍රික්කයේ ජාත්‍යන්තර සම්බන්ධයෙන් හෙඩ් ඔෆිස් එක කියන්නේ මුලස්ථානයට එක සම්බන්ධ කරන ක්‍රියාකාරී බාලදක්ෂයෙක් වගේම මම හිතන්නේ අපේ ඔයාලට වීඩියෝ එකේ දකින්න ඇති එතුමා මා මූලිකත්වයෙන් මේ ස්ටේජ් එකට මේ සින්දුගේ අපේ මේ සහාය කරන ගායක කණ්ඩායම සහාය කරන මූලිකම ඒ කණ්ඩායම මූලිකම පටන් ගන්න අනිතාලම් ගත්ත අපේ තක්ෂරාය ඩීවී
විච්ච දෙවෙනි බාලදක්ෂ ජනාධිපති බාලදක්ෂයා සාහිත්‍ය අමතරය මම පන්නේ ඒක වගේ මගේ ගුරුවරයා මගේ ගුරුවරයා තමයි මොකද මම එතුමා පාසලෙන් යනකොට තක්ෂිලාවේ බාලදක්ෂ කණ්ඩායම මට මම බාර දීලා ගියේ. ඒක රෝණායගේ ශාන්තයියට ශාන්තයින් පස්සේ මම තමයි බාරගත්තේ. මගේ පස්සේ තමයි අපේ ආදි බාලදක්ෂ ජගත් විජේසිරි සහෝදරයා බාරගත්තේ. ඉතින් එයා ගමනෙන් මම හිතන්නේ අපි ගත්ත පණ්ඩරේ ගොඩක් හොඳයි, ගොඩක් ලොකුයි. අපි ගත්ත ශක්තියක් ගොඩක් ලොකුයි. ඉතින් ඒ පණ්ඩරේ හින්දා අපි මේ වගේ වැඩසටහනක් අපිට කරන්න ඇත්තටම අපි ඉස්කෝලෙන් ගත්ත ශක්තිය ආදරේ තක්ෂිලාවට අපි ණය ගැටි අපි මේ තත්ත්වෙන් ඇවිල්ලා අපි මේ තත්ත්වයට අපි පත් කරන්න උදව් වුණේ අපි මේ පණ්ඩරේ ගත්තේ මේ බය නැතුව ඇවිල්ලා අපි මෙතන ස්ටේජ් එක වලට කතා කරනවා පණ්ඩරේ ගත්තේ ඒ අපි ගත්ත තක්ෂිලාවෙන් ගත්ත පණ්ඩරේ සහ බාලදක්ෂ වලින් ගත්ත පණ්ඩරේ. ඉතින් ඒකට මම තක්ෂිලාවට ස්ථිත කියන්නේ මම ගුරුමෑණිය තක්ෂිලා ගුරුමෑණියන්ට මම නමස්කාරව ස්තුතිවන්ත කරනවා අපි මේ තත්ත්වයට ගෙනාවට. ඊට පස්සේ මම ඇත්තටම ඉක්මනින් මම ඉදිරි ටික කියගෙන යන්නම්. එහෙමකෝ අපේ බදා ඊට පස්සේ අපිට මේ ශක්තිය උදේ ඇත්තටම අපේ ලංකාවේ වගේම අපේ විදේශීය ගොඩක් බාලදක්ෂ අපිට මේ මැසේජ් එක අපි ගියාට පස්සේ අපි ඕගොල්ලෝ අයියේ ඔයා බය නැතුව කරන්න අපි අපේ උපරිම සහයෝගය දෙනවා කියලා කිව්වා. ඇත්තටම මේ සහයෝගය මට හම්බුණා. ඒ හම්බුනේ ඉඳ තමයි මට මේ වගේ හොඳ ලක්ෂණ වැඩසටහනක් පාසලේ වෙනුවෙන් සහ දිස්ත්‍රික්ක වෙනුවෙන් කරන්න හැකියාව ලැබුණේ. ඒ හයිය මට තිබුණා නම් මට මේ වගේ වැඩසටහනක් කරන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මගේ ඒ සියලු මම පොදුවේ නම් කියන්නේ නැහැ. විදේශ බාලදක්ෂයෝ ඉන්න මගේ සහෝදරත්වයට වර්තමානයේ ඉන්න සියලුම බාලදක්ෂ සහෝදරයන්ට මගේ හිතනම ආචාර්ය වගේම ස්තුතිය පුරනවා. ඒ වගේම අපි කොහොම කළත් මේ ගමනේ ඉන්න නම් අපේ පාසලේ කටයුතු බාර ගුරුවරු ඉන්න ඕනේ. ඉතින් ඒක මගේ ගුරුවරයා මම හිතන්නේ අපේ සියලුම දක්ෂිලාවේ පළවෙනි බාලදක්ෂ බී කරලා මම හිතන්නේ ඊට පස්සේ 2000 වෙනකම් ඔක එතුමා 2000 වෙනි වසරේ ඔක 1970 පටන් අර එතුමා 2001 වසර වෙනකම් බාලදක්ෂ කටයුතු කළා. ඒ වගේම දිස්ත්‍රික් කොමසාරිස් කෙනෙක් හිටියා, පදක්කම් ලේකම් විදියට හිටියා. ඒ අතරතුරේදී මම හිතන්නේ බාලදක්ෂයෝ අපේ තාන්නේ පාස් ජනාධිපති බාලදක්ෂම එතුමා යටතේ එතුමාගේ ජීවත් වෙන කාලය 50කට වැඩි එතුමා බිහි කළා. ඉතින් මේ 50ගෙන් වැඩිම පිරිසක් මම හිතන්නේ මේක සම්බන්ධ වෙලා ඉන්නවා එතුමාත් එක්ක වැඩ කරු. ඉතින් එතුමාට අනිවාර්යයෙන්ම නිවන් සුව ප්‍රාර්ථනා කරනවා වගේම මේ අවස්ථාව මම එතුමාට නිවන් සුව ලැබෙන්න කියලා අනිවාර්යයෙන්ම ප්‍රාර්ථනා කරනවා. ඊට පස්සේ ඇත්තටම අපේ ප්‍රධානම දායකත්වය ඇත්තටම අපිට ලැබුණා අපේ ලංකාවේ ඉන්න නැතිනම් අපේ සියලුම අපේ කියන්නේ යම්කිසි හොඳම තත්ත්වයේ ඉන්න අපේ නායකත්වය යන්න ගොඩක් සහෝදරත්වය අපිට උදව් කළා. ඒ යටතේ අපිට VK කියා වෛද්‍ය අපේ VK කියා පසු වෛද්‍ය ආයතනය කරගෙන යන ජගත් විජේසිරි ජනාධිපති බාලදක්ෂ ජනාධිපතිවරයා අපිට විශාල සහයෝගයක් ලබා දුන්නා. ඒ වගේම එතුමාගේ වියදමෙන් අපිට පෙළ ලබා දුන්නා දරුවන්ට ලබා දෙන්න. මම එතුමාට ඒ වගේම ලොකු මුල්ලදායකත්වයක් ලබා දුන්නා. මේ ටී-ෂර්ට්ස් එක අපිට ළමයි අපේ ආදි ශිෂ්‍යයන්ට අපේ ආදි බාලදක්ෂයන්ට අපි ටී-ෂර්ට් එකක් ඉෂු කළා. ඒ ටී-ෂර්ට් එක අපිට ලබා ගන්න අපිට අපේ වාදි බාලදක්ෂයන්ට ලබා දෙන්න එතුමාට අපිට ලොකු මුදල් මේ පරිත්‍යාගයක් සිදු කළා. ඉතින් එතුමාටත් මම ස්තුතිවන්ත වෙනවා. Youth Television. Television from Youth Vision.